ඔයාගේ ජීවිතේ ප්‍රශ්න තියෙනවද? ඔයාගේ උත්තරේ නෑ කියලා කිව්වොත් ඔයා රෝබොට් කෙනෙක්. මනුස්සයෙක් නෙමෙයි. ප්‍රශ්න හැම මනුස්සයාටම තියෙනවා. මටත් ඔයාටත් මේ ලෝකෙ හැමෝටම. පළවෙනි එක ප්‍රශ්න ප්‍රශ්න කියලා තේරුම් ගන්න එක. ඒක අවබෝධ කරගන්න ජීවිතේ හැමදාම හැමෝටම වෙන දෙයක්. මම මේ ප්‍රශ්නේ ඔපචුනිටි එකක් කරගෙන ඉස්සරහට යන්න ඕනේ කියලා. ඊළඟ එක ලොකු ප්‍රශ්නයක් දිහා ලොකුවට බලලා මහන්සි වෙලා ඒ ප්‍රශ්නේ සම්පූර්ණයෙන් විසඳනට වඩා මේ ප්‍රශ්නේ ස්ටෙප්ස් කීපයකට කඩලා එක පාරකට එකකට විසඳුම් හොයන එක. ඊළඟ ස්ටෙප් එක. ඔයා අලුත් දෙයක් හැමදාම අලුත් ස්කිල් එකක් ඉගෙන ගන්න. මේ ලෝකෙ වේගෙන් ඉස්සරහට යනවා. පොඩි තැනකින් බැලුවොත් සමහරට Excel, Microsoft Excel මේකේ කරන්න පුළුවන් data presentations දේවල් මහා ගොඩක් තියෙනවා. ඔයා ඒ දේ හොඳට ඉගෙන ගත්තොත් ඔයාට පුළුවන් ලස්සනට හොඳ ප්‍රසන්ටිං විදියට ඔයාගේ කරියර් එක ඉස්සරහට ගෙනියන්න. ඊළඟ දේ ප්‍රශ්න වල විසඳුම් හොයද්දි ෆේලියර්ස් වලින් ඉගෙන ගන්න. ප්‍රශ්න තමා අපට අලුත් දේවල් ලර්න් කරන්න දෙන ගෝල්ඩන් ස්වර්ණමය ඔපචුනිටි එක අවස්ථාව. ඉතින් ඔයා මේකෙන් අලුත් දෙයක් ඉගෙන ගත්තා නම්, ඔයාගේ ජීවිතේට අලුත් වැලියු එකක් ඇඩ් කරගත්තා නම් මේක ෂෙයා කරන්න තව කෙනෙක් එක්ක. සමහරක් විට ප්‍රශ්න වලින් හෙම්බත් වෙලා ජීවිතේ එපා වෙලා ඉන්න කෙනෙකුට ජීවිතේ දිනන්න ප්‍රශ්න වලට මුහුණ දෙන්න මේක අත්වලක් වෙන්න පුළුවන්..